ඉතින් දාලා යනවා නම් ඇත්තටම ආදරේ කරලා නෑ අපිට. අනිවාර්යයෙන්. එහෙම දාලා යන්න බෑ. කියන්නේ මිනිස්සු වැටිච්ච තැන්වලදී තමයි අපි ආදරේ කරන මිනිස්සු තදින්ම අල්ල ගන්නවා. අපි සතුටින් ඉන්න තැන්වලදී අපිට සතුට බෙදා ගන්න මිනිස්සු හිටියට අපිට දුකක් තියෙනවා නම්, අපේ හදවතේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, අපේ අඩුපාඩුවක් තියෙනවා නම්, ඒ තැන්වලදී අපේ ළඟම ඉන්න කෙනා තමයි අපි ගැන හොඳටම දන්නේ. මොකද අපි මිනිස්සුන්ට පේන අඬන්නේ නෑ. අපි මිනිස්සුන්ට පේන ප්‍රශ්න කියන්නේ නෑ. අපි මිනිස්සුන්ට පේන්න මේ අපේ අඩුපාඩු කියන්නේ නෑ. ඒක දන්නේ අපේ පාර්ට්නර්. අපිත් එක්ක ළඟින්ම ඇසුරු කරන කෙනා තමයි අපේ අඩුපාඩු, අපේ නරක තැන්, අපේ හොඳ තැන්, ඔය හැම දෙයක්ම දන්නේ අපිත් එක්ක ළඟින් ඉන්න කෙනා. එතකොට එහෙම කෙනත් අපිව ඒ විදිහට තනි කරනවා නම් අපිට ඔහු අවශ්‍යම වෙලාවෙදී මං හිතන්නේ ඇත්තටම ඔහු අපිට ආදරේ නෑ. ඔහු කියලා කියන්නේ මම මේ මට සමගාමීව අනිත් කෙනා දාලා යන්නේ නෑ එහෙම. මොන දේ වුණත් අල්ලගෙන ඉන්නවා. මොන දේ වුණත් අල්ලගෙන සිටිය යුතුයි. සැබෑ ප්‍රේමයක් තියෙනවා නම්..